හැමදාම ඔව් හැප්පෙයි. අර ඒ කියන්නේ ඕට් වැඩි නෑ. බබා ගන්නවද? වෙනවනේ මේ වෙනවා නැත්තම්. ඔව් ඔව් ඔව්. ඒ මේ ෆොටෝයි දන්නේ නෑ මට. දන්නේ නෑ. අනේ මොකද? මං අරක තද වෙනවා. මොකද? ආ ඔයා පා ගන්න නෑ කියලා අරයන් කිව්වේ. ඔව්. මං පා ගන්න නැති හින්දා අමාරුයි කියලා කිව්වා. නෑ. දෙන්නට යනවා වේගය වැඩි. ගවුම නේ ඇඳන් ආවේ. මං දන්නේ නෑ මෙහෙම එක. ඇති බබා. මට අමාරුයි. ඒ අර සතෙක් ගාවට යන්න බෑනේ බබා. ඔක්කොම යන්නේ රස්සට නේ. ඔයාගේ මුත් නෑ රස්සට ගියාම අමාරුයි. ඔව්. ඒ දිහා බලන්න ඒක. කොහෙද යන්නේ ඔයා කියන්නේ? මේ ඉන්නේ අපේ සඳුන් කුමරා බඩ අඩු වෙන්න කියලා එක්සර්සයිස් කරනවා. බඩ අඩු කරගන්න හොඳ ව්‍යායාමයක් මෙයා මේ කරන්නේ. ජිම් යන්නේ නෑ වුණාට ඊට පස්සේ. මෙයාගේ මේ ප්‍රාථමික ආසාවන් මං ඉෂ්ට කරලා දෙනවා. ඔයා ලස්සන කැමති මේ මොකද්ද? අපිට ඒක මන්ද. මේ සුද්දන්ට කතා කරන්නේ. ටයිම් එක ඉවරයි. අපි කීයටද ආවේ මට බලන්න බැරි වුණා. අපි විනාඩි 20ක් ගියේ නෑ. 20ක් ගියේ නැහැ. එයාලා හපන්. දැන් විනාඩි 10ක් කියමුකෝ.